ඔයත් හැම වෙලේම කම්පියුටර් එක යූස් කරන කෙනෙක් නම් ඔයාට මේ වීඩියෝ එක අද ගොඩක් වැදගත් වෙනවා. එහෙනම් කතා කරමු ඔයාගේ කම්පියුටර් එකේ කීබෝඩ් එකෙන් ඔයාගේ වැඩ ගොඩක් පහසු කරන ටිප්ස් 3ක් ගැන. SLC keyboard YouTube channel එකෙන් ගෙනත් තියෙන තවත් අලුත් වීඩියෝ එකකට ඔයගොල්ලෝ අදත් අයිබෝන් කියලා පිළිගන්නවා. එහෙනම් ඉතින් අද වීඩියෝ එකට යන්න කලින් වෙනද වගේම ඔයාට අදත් කලින් කියන්න දෙයක් තියෙනවා. මේ වීඩියෝ එකත් බලලා ඔයා තීරණයක් කරන්න. ඒ වගේම තමයි මගේ YouTube channel එක ඔයාලට බලා ගන්න පුළුවන් හරියට මෙන්න මේ විදිහට පොඩි tips බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි PC build, PC part, mobile unboxing, laptop unboxing, මේ වගේ review, ඒ වගේම තමයි අලුත් tech gadget unboxing, tech news මෙන්න මේ වගේ දේවල් මගේ YouTube channel එකේ ඔයාලට බලා ගන්න පුළුවන්. වැදගත් වෙයි කියලා හිතනවා නම් ඔයාලට පුළුවන් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක click කරලා ඊට හැපැත්තෙන් තියෙන පුංචි bell icon එකත් all දාලා තියාගත්තොත් මම දාන අලුත් වීඩියෝ ඔයාගේ device එකට ඔයා ගාවටම ගෙන්න ගන්න පුළුවන්කමක් තියෙනවා. එහෙනම් අපි කතා කරමු මෙන්න මේ ඔයාගේ කම්පියුටර් එකේ කීබෝඩ් එකේ ඔයාගේ ගොඩක් වැඩ පහසු කරන මෙන්න මේ ටිප්ස් 3 මොනවද කියලා. එහෙනම් අපි අද ඉස්සෙල්ලාම කතා කරමු අපි තෝරගත්ත පළවෙනි ටිප් එක මොකක්ද කියලා. හිතන්න ඔයාගේ ලැප්ටොප් එක එහෙම නැත්නම් ඔයාගේ ඩෙස්ක්ටොප් එක තියාගෙන ඔයාගේ යුනිවර්සිටි එකේ වැඩක් එහෙම නැත්නම් ඔයා ඉස්කෝලේ යන කෙනෙක් නම් ඔයාගේ ඉස්කෝලේ වැඩක් ඒ වගේම තමයි ඔයා මොකක් හරි ඔයාගේ ලැප්ටොප් එකෙන් වේවා ඔයාගේ ඩෙස්ක්ටොප් එකෙන් වේවා. ඉතින් ඔයා මේ වගේ මොන හරි දෙයක් කොපි කරලා ඒක ගොඩක් තැන් වලට පේස්ට් කරනවා. ඒ වගේම තමයි ඔයා ඒ වැඩේ වුණාම තවත් ඔයාලා මොකක් හරි කොපි කරගන්න උනා කියන්නේ ඔයා ඊට පස්සේ තවත් මොකක් හරි දෙයක් කොපි කරලා ඒක ආයෙ පේස්ට් කරගන්න තවත් කැමති තැනකට. මේ වගේම ඔයා කිහිප වතාවක් කරගෙන යද්දී ඔයාට ආය අර ඔයා ඉස්සෙල්ලාම කොපි කරගත්ත එක ඔයාට ආය ඕන වෙනවා. හිතන්න ඔයා ඒක වෙබ්සයිට් එකකින් කොපි කරගත්තා කියලා. ඉතින් ඔයාට ආයේ ගොඩක් දුරට ඒ කියන්නේ ඔයා මේක ඒ කියන්නේ මේ ටිප් එක ගොඩක් දන්න කට්ටිය ඉන්නවා. මම මේ දන්නේ නැති කට්ටියට තමයි මේ වීඩියෝ එක ගෙනත් තියෙන්නේ. ඉතින් ඔයා ඊට පස්සේ ආයෙ කරන්නේ අර වෙබ්සයිට් එකට ගිහිල්ලා එතනින් ආයෙ කොපි කරගෙන ඔයාට ඕන තැනට පේස්ට් කරන එක. ඉතින් අද මේ වීඩියෝ එක බලපුවාම ඔයාට එහෙම කරන්න වෙන්නේ නැහැ. ඔයාට මේකට කෙටිම පොඩි ඒ කියන්නේ ඔයාගේ කීබෝඩ් එකේ පොඩි ෂෝට්කට් එකක් තියෙනවා. ඔයාට පුළුවන් ඔයාගේ කීබෝඩ් එකේ තියෙන windows key එකයි ඒත් එක්කම V key එකයි ඔබන්න. මේ දෙක එකට ප්‍රෙස් කරාම ඔයාට එන මේ clipboard එක කියලා පොඩි දෙයක්. ඊට පස්සේ ඔයාට මෙතනින් පුළුවන් ඔයාට මෙතන ඔයා මෙච්චර වෙලා කොපි කරගත්ත ඔක්කොම දේවල් එකම තැනක තියෙනවා. එතකොට ඔයාට පුළුවන්. ඒ කියන්නේ ඔයා හිතන්න මොන හරි ඔයා 10ක් කොපි කරගත්තා කියලා. මේ 10ම ඔයාට එකම තැනක තියෙනවා බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාට එතනින් ඒ කියන්නේ ගොඩක් ලේසියෙන් ඔයාට ඒක සිලෙක්ට් කරලා ගන්න පුළුවන් ඔයාට අදාළ තැනට. ඉතින් ඔන්න ඕක තමයි පළවෙනි ටිප් එක. මොකද්ද? Windows එකයි Windows key එකයි V key එකයි එකට ප්‍රෙස් කරාම ඔයාට පුළුවන් කලින් කොපි කරපු ඒවා ඔයාට ගන්න. එහෙනම් අපි පළවෙනි ටිප් එක කතා කරලා ඉවරනත් එක්කම අපි දෙවෙනියට කතා කරමු. මම ඔය කට්ටියට දෙවෙනියට කියන්න යන ටිප් එක මොකද්ද කියලා. ඉතින් ඔයාගේ කම්පියුටර් එකේ ඒ කියන්නේ ඔයාගේ ලැප්ටොප් එකේ වේවා ඩෙස්ක්ටොප් එකේ වේවා. ඉතින් ඔයා මේ දෙකෙන් එකක ඔයාගේ ස්ටාර්ට් මෙනු එකට ගියාම ඔයාට මෙතන ගොඩක් දේවල් බලා ගන්න පුළුවන්. ඒ කියන්නේ කැමරා එක, ඒ කියන්නේ ඔයාගේ WhatsApp, Facebook මෙන්න මේ වගේ දේවල් තියෙනවා. ඔයාගේ setting මේ වගේම තමයි ස්ටාර්ට් එක සාමාන්‍යයෙන් ඔයා දැකලා ඇති මේකේ තියෙන ඔක්කොම මේකේ ගොඩක් දේවල් තියෙනවා. ඒ වුණාට ඔයාට මෙතන ගියාම ගොඩක් දේවල් සර්ච් කරලා ගන්නතොත් තමයි ඔයාට ඒකේ ඉක්මනට ගන්න පුළුවන් වෙන්නේ. හැබැයි ඔයා හිතුවද මෙන්න මෙහෙම දෙයක්. ඔයාට සාමාන්‍ය එක කී එකක් තියෙනවා. මම ඒ ටිප් එක කියන්නම් මොකද්ද කියලා. ඔයාට පුළුවන් මේ කී එක ඔබපුවාම ඊට පස්සේ ඔයාට තියෙන්නේ ඔයා අර ස්ටාර්ට් එකේ ඔක්කොම කලර් මේ තිබ්බේවා තියෙන්නේ. ඔයාට පුළුවන් මේ කී එකෙන් මේ ඔක්කොම වෙන වෙනම කස්ටමයිසේෂන් කරලා තියෙනවා අපිට බලා ගන්න. එතකොට ගොඩක් ලේසි. ඒ කියන්නේ ගැලරි ඒ කියන්නේ සාමාන්‍ය ෆොටෝ පැත්තට අදාළ දේවල් වෙනම එකක. ඒ වගේම තමයි ඔයාගේ කම්පියුටර් එකේ setting පැත්තට අදාළ දේවල් වෙනම එක. ඒ වගේම තමයි ඔයාගේ කම්පියුටර් එකේ ඔයා හිතන ඩයිවර්ස් මැනේජර් ඊට පස්සේ මේ වගේ ගොඩක් දේවල් ඔයාට වෙනම කස්ටමයිසේෂන් කරලා තියෙනවා බලා ගන්න පුළුවන්. ඇත්තට මේක ගොඩක් හොඳ ෆියුචර් එකක් තමයි. මේක ගොඩක් ඒ කියන්නේ මේවා හැංගිලා තියෙන දේවල්. ඒ කියන්නේ සාමාන්‍ය මේවා දන්න කට්ටිය ඇති මේ නොදන්න කට්ටියට කියන්නේ ආයෙත් ඒක මම මතක් කරනවා. හරි ඊට පස්සේ ඉතින් මම මේකටත් ඔයාලට මේක කී එක විදිහට ඔයාලට මම කියන්නේ ඔයා ඔබන්න Windows එකයි ඒත් එක්කම ඔයා ඔබන්න ඔයාගේ X එකයි. ඒ කියන්නේ Windows key එකයි X key එකයි ඔයාලට එකට ප්‍රෙස් කරාම ඔයාලට බලා ගන්න පුළුවන් හරියට මෙන්න මේ වගේ එකක් එනවා. ඉතින් මේක කලින් ස්ටාර්ට් මෙනු එක අපි ක්ලික් කරාට වඩා මේක ගොඩක් වෙනස්. ඔයාලට මෙතනින් ඔයත් කරලා බලන්න ඔයාගේ කම්පියුටර් එකේ ඔයාලට සාමාන්‍ය ලොකු වෙනසක් බලා ගන්න පුළුවන් මෙතන තියෙන පහසුකමත් එක්කලා. ඉතින් ඔන්න ඕක තමයි අපිට දෙවෙනි ටිප් එක විදිහට කතා කරන්න තියෙන්නේ.
මොකද්ද මේ ටිප් එක කරනවා නම් Windows එකයි ඔයාගේ X key එකයි එකට ඔබන්න. එතකොට ඔයාලට පුළුවන් මේක බලා ගන්න. ඉතින් ආයිත් කියන්නේ මෙතන වෙනසකට තියෙන්නේ ගොඩක් දේවල් ඒ කියන්නේ වෙන වෙනම පැහැදිලිව අපිට ගන්න පුළුවන් ස්ටාර්ට් එකට ගිහිල්ලා සර්ච් කරලා ගන්නවට වඩා. හරි. එහෙනම් අපි ඊළඟට කතා කරමු අන්තිමට මම ගෙනත් තියෙන ටිප් එක මොකද්ද කියලා. ඉතින් අද වීඩියෝ එක පොඩි වීඩියෝ එකක් තමයි අද ගෙනත් තියෙන. ලොකු වීඩියෝ එකක් නෙමෙයි. සාමාන්‍ය වාට ඒ කියන්නේ මේ පොඩි ටිප් කියන්නේ සාමාන්‍ය පොඩි වීඩියෝනේ. ඒ කියන්නේ ලොකු වීඩියෝ එකක් ඒ වගේ මේ වගේ ගොඩක් දේවල් තියෙනවා. channel එකත් බලලා subscribe කරලා එකතු වෙන්න. එහෙනම් කතා කරමු තුන්වෙනියට අපි කතා කරන keyboard එකේ තියෙන short tip එක මොකද්ද කියලා. එහෙනම් මම ඔයාට අද මේ වීඩියෝ එක අන්තිමට ඒ කියන්නේ අද මේ වීඩියෝ එක අන්තිම ටිප් එක විදිහට මම ඔයාලට මේක කියන්නම්. මේක සාමාන්‍යයෙන් ගොඩක් දෙනෙක් මං හිතන මේක දන්නේ නැති වෙයි ඇති කියලා. ඒ කියන්නේ දන්නේ නැත්නම් ඔයාලට මේ වීඩියෝ එක ගොඩක් වැදගත් වෙයි. එහෙනම් මේ වගේම තමයි මේ ටිප් එකත් ඔයාලට වැදගත් වෙයි ගොඩක්. එහෙනම් මේ ටිප් එක මම ඔයාලට මේක සාමාන්‍ය මෙන්න මේ විදිහට තේරුම් කරන්න මේකෙන් ඔයාලට ගන්න පුළුවන් ඔගේ keyboard එක මේ පොඩි short key එක ඔබලා ඔයාලට ගන්න පුළුවන් මේකේ තියෙන ලොකුම පාස්වර්ඩ් එක මොකක්ද කියලා. හිතන්න ඔයාගේ කම්පියුටර් එකේ ටාස්ක් බාර් එක තියෙන්නේ. මේ ටාස්ක් බාර් එකට පුළුවන් ඔයා කැමතිම දේවල් පහක් මේකට දාගන්න. ඒ කියන්නේ ඔය කම්පියුටර් එකේ ගේම් එකක්, එමියුලේටර් එකක්, software එකක්, ඒ කියන්නේ ඔයගේ browser එකක් මෙන්න මේ වගේ දේවල් ඔයා මේ ටාස්ක් බාර් එකට දාගන්න. ඔයාලට දාගත්තට පස්සේ ඔයාලට මේක බලා ගන්න පුළුවන්. mouse එකෙන් මේ ටික අරගෙන පොඩ්ඩක් එහාට මෙහාට කරන්න. මේ ටාස්ක් බාර් එක ටාස්ක් බාර් එක උඩ ඔයා mouse එකේ මේ ටික ඔයාලට කස්ටමයිසේෂන් කරගන්න පුළුවන්. ඒ කියන්නේ WhatsApp එක ඔයා හිතන්න මේ ටාස්ක් බාර් එක අන්තිමට වැටලා තියෙනවා කියලා. ඔයාලට පුළුවන් mouse එක එතනින් තියලා ක්ලික් කරගෙන ඇදගෙන ඉස්සරහින් තියාගන්න. හරි. ওই විදිහට ඔයා කැමති ටික එහෙම පෙළගස්සගෙන ඔයාලට තියෙන්නේ ඔයා හිතන්න මේ key එක ඔබපුවාම ඔයාලට මේ software එක open වෙනවා. එතකොට ඔයාලට ඇත්තටම ගොඩක් පහසුයි. සාමාන්‍ය ඔයාලට ක්ලික් කර කර ඉන්න ඕනේ නැහැ. ඔයාගේ කම්පියුටර් එකේ keyboard එකෙන් වැඩේ කරන්න පුළුවන්. එහෙනම් මෙන්න මේකයි කරන්න තියෙන්නේ. ඔයාගේ කම්පියුටර් එකයි Windows key එකයි ඔබන්න ඕනේ. ඒ කියන්නේ ඔයාගේ keyboard එක උඩ තියෙන 1 2 3 4 5 අන්න ඒ ටිකෙන් ඔයාලට තියෙන Windows key එකත් එක්කම එක key එක ඔබන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් task bar එකේ තියෙන පළවෙනි software එක කිසිම ඒ කියන්නේ mouse එකෙන් මුකුත් ඔබන්නවත් නැතුව ඔයාලට නිකම්ම open වෙනවා. ඊට පස්සේ ඔයාලට තියෙන්නේ ඔයාගේ කම්පියුටර් එකේ දෙවෙනියට තියෙන software එක තමයි task bar එකේ. මෙතන ඔයාලට පුළුවන් Windows key එකත් එක්කලා දෙක ඔබන්න. ඊට පස්සේ දෙවෙනියට තියෙන software එක open වෙනවා. හරියට මම දැන් මෙච්චරලා මේ ටිප් ගැන කතා කරාදී මම මේවට මම කරන විදිහ ඔයාලට කරලා පෙන්නුවා. ඉතින් ඔයාලත් කරලා බලන්න. ඉතින් ඔයා හිතන්න ඔයාගේ තුන්වෙනියට WhatsApp එක තියෙනවා කියලා. ඔයාලට බලන්න මේ WhatsApp එකෙන් ඔයා Windows key එකත් එක්කලා තුන්වෙනි එක ඔබන්න. ඊට පස්සේ ඔයාලට ගොඩක් ලේසියෙන් ඔයාගේ mouse එක මුකුත් ඔබන්නේ නැතුව ඔයාට WhatsApp එක open කරගන්න පුළුවන්. ඉතින් ඔයත් ඔන්න විදිහට කරලා බලන්න අද මේ මම කියලා දීපු ටිප් 3 ගැන. ඉතින් මම හිතනවා ඔයාගේ කම්පියුටර් එකේ keyboard එකේ short key වලින් මුකුත් ඔබන්න දැනගෙන හිටපු නැති කෙනෙක් නම් එහෙම නැත්නම් ඔයා මේක කලින් කරලා නැති කෙනෙක් නම් මේ වීඩියෝ එක බලලා ඔයාට සාමාන්‍යයෙන් පුංචි දැනුමක් හරි ඔයාගේ දැනුමට එකතු වෙන්නේ නැති කියලා මම හිතනවා. ඉතින් වැදගත් වෙයි කියලා හිතනවා නම් ආයෙත් පාරක් කියන්න තියෙන්නේ අලුත් ටෙක් නිවුස් මේ වගේ පොඩි ටිප් ඒ වගේ තමයි PC build PC part ඒ වගේම තමයි mobile review mobile unboxing laptop review laptop unboxing මෙන්න මේ වගේ ගොඩක් තාක්ෂණයට ගලපෙන දේවල් මගේ YouTube channel එක බලා ගන්න බලන්න. වැදගත් වෙයි කියලා හිතනවනම් subscribe කරලා එකතු වෙන්න. එහෙනම් ඉතින් ඔයාලට ආයෙත් කියන්න තියෙන්නේ මම මේ වීඩියෝ එක කරේ මේක දන්නේ නැති කට්ටිය ගොඩක් ඉන්නවා. ඉතින් එයාලට තමයි මේ වීඩියෝ එක කරේ. දන්න කෙනෙක් නම් එහෙම මුකුත් හිතන්න එපා. ඊට පස්සේ එහෙනම් ආයෙත් SLC Keyboard YouTube channel එකෙන් අලුත් වීඩියෝ එකක් ගෙනකම් ඔයාට සුබ දවසක්.